ඉතින් මේ වීඩියෝ සීරීස් එකේ අවසාන එපිසෝඩ් එකේ මම කරන්න ඉන්නේ වෙබ් පේජ් එකකට වීඩියෝ එකක් ඉන්ක්ලූඩ් කරගන්න විදිය. ඒකට අපි පාවිච්චි කරන්නේ embed කියන ටැග් එක. මම ගාව තියෙනවා වීඩියෝ ෆයිල් එකක් sample.mp4 කියලා. ඉතින් මේ embed ටැග් එක ඇතුලේ src කියලා වීඩියෝ සෝස් එක දුන්නාම අර අපි කලින් ඉමේජ් එකක් වෙබ් පේජ් එකට දාගත්තා වගේ ඒ ෆයිල් එක තියෙන තැනම නම් මේ mp4 ෆයිල් එක තියෙන්නේ. අපිට පුළුවන් මේ නම හැමම මෙතන නම විතරක්ම ටයිප් කරලා මේක සේව් කරලා බලන්න. එතකොට මෙන්න මේ විදිහට වීඩියෝ ප්ලේ එකක් මේක ඇතුලේ එනවා. මේක ප්ලේ කරොත් අපිට වීඩියෝ එක වෙබ් පේජ් එක ඇතුලේ ප්ලේ කරලා බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් මේකේ තව ඇට්‍රිබියුට් ටිකක් තියෙනවා. ඒ තමයි width එක. අපිට width එකක් දෙන්න පුළුවන්. ඒ වගේ තමයි height එකක් දෙන්න පුළුවන්. ඒ විදිහට වීඩියෝ එකේ size එක අපිට වෙනස් කරගන්න පුළුවන්. හරි, එහෙනම් මෙතනින් මේ වීඩියෝ සීරීස් එක ඉවර වෙනවා. HTML ටියුටෝරියල් ඔයගලන්ට පුළුවන් මේ හැම කෝඩින් එකම පාවිච්චි කරලා ඉතින් හොඳ පළපුරුද්දක් ඇති කරගෙන වෙබ් පේජ් එකක් ඔයගලම කියලා වෙබ් පේජ් එකක් ඩිසයින් කරගන්න. එහෙනම් ආයෙත් දවසක තවත් ටියුටෝරියල් සීරීස් එකකින් හම්බෙමු.